ආසියාවේ කණ්ඩායම් තනකොළ සහිත වේග පන්දියවන්නන්ගේ තනතිලිවල දුර්වල වෙනවා වගේම තමයි වේගවත් තනතිලිවල හුරුපුරුදු කණ්ඩායම් ආසියා කලාපයට ආවම දඟ පන්දියවන්න ඉස්සරහා අසරණ වෙන විදිය අපි දැන් කාලෙක ඉඳන් දැකලා තියෙනවා. තනතිල්ලෙන් තියෙන මේ අභියෝගයේ ආසියාවේ තනතිලිවල සුදුහම තියෙන කණ්ඩායමක් දිනනවා නම් ඒ කණ්ඩායම සුපිරි මට්ටමේ සම්බර කණ්ඩායමක් වෙන්න ඕන. නැත්නම් ආසියාවේ කණ්ඩායම දුර්වල කණ්ඩායමක් වෙන්න ඕන. මේ පාර එංගලන්තයේ ශ්‍රී ලංකා සංචාරයේදී උනේ ඔය කියපු හේතු දෙකෙන් පළවෙනි සිද්ධිය කියලා තමයි අපි හිතන්නේ. මොකද මේ පාර ශ්‍රී ලංකාවට එන්නේ සුපිරි සම්බර එංගලන්ත කණ්ඩායමක්. කණ්ඩායමේ තුන් ඉරියව් ක්‍රීඩකයෝ හොඳම මට්ටමේ ඉන්න එක තමයි එංගලන්තයට තියෙන ලොකුම වාසිය. ශ්‍රී ලංකාව එක්ක තරගාවලිය දිනන්න උදව් වුණු ප්‍රධාන හේතු ගැන එංගලන්ත නායක ජෝ රූට් කියලා තිබුණේ මෙහෙම කතාවක්. ඇත්තටම ශ්‍රී ලංකා සංචාරය කියන්නේ ලෙහෙසි තරගාවලියක් නෙමෙයි. මම හිතන්නේ මේ පාර අපි අභියෝගයට සාර්ථකව මුහුණ දුන්නා. හැම පැත්තෙම බැලුවම අපි සාර්ථකයි කියන්න පුළුවන් කණ්ඩායමක් විදිහට සෙල්ලම් කරපු එක තමයි මේ සාර්ථකත්වයේ ප්‍රධානම හේතුව. මේ තරගාවලියට එංගලන්ත කණ්ඩායම ලංකාවට ආපු ගමම සුපිරි ප්‍රතිකරු කුමාර් සංගක්කාර කිව්වේ අතීතයේ මොනවා වුණත් මේ පාර ආපු එංගලන්ත කණ්ඩායම නම් ඒ තරම් ලෙහෙසි වෙන එකක් නැහැ කියලා. තනතිලි ප්‍රතිකරුවන්ට සුදුසු විදිහට හැදුවත් වේග පන්දියවන්නන්ට හැදුවත් දඟ පන්දියවන්නන්ට හැදුවත් ඒ ඕනෑම තනතිල්ලකට ගැලපෙන ක්‍රීඩකයෝ ඉන්න ක්‍රීඩක සංචිතයක් එංගලන්තයේ මේ පාර ලංකාවට එක්කාවා කියලා තමයි සංග කිව්වේ. ඒ කියපු විදිහටම අපි කණ්ඩායමට දඟ පන්දියවන්න 3 දෙනෙක් එක්ක කණ්ඩායම නම් කළාම එංගලන්තයත් දඟ පන්දියවන්න 3 දෙනෙක් එක්ක තමයි පිටියට ආවේ. මේ විදිහට දැනට සුදුසු විදිහට ඇනේ ගහපු එංගලන්ත කණ්ඩායමේ නායකයා කියන්නේ මේ ජයග්‍රහණ රටාව ඉස්සරහට අරගෙන යන එක තමයි වැදගත් වෙන්නේ කියලා. මේ ජයග්‍රහණය එක දිගට පවත්වා ගන්න එක තමයි වැදගත්ම දේ. අප පුරුද්දක් විදිහට තරඟ දිනන්න පටන් ගත්තම මොන අභියෝගය ආවත් ඒවා මැඩගෙන ඉස්සරහට යන දේ හුරු වෙනවා. පසුගිය කාලේ අපේ කණ්ඩායම ලොකු වර්ධනයක් පෙන්නුවා. අපේ එකම අපේක්ෂාව තමයි මේ දක්ෂතා දිගටම පවත්වාගෙන යන එක. ඔය විදිහට තමයි නුහුරු පරිසරයක හුරු පුරුදු දක්ෂතා පෙන්නපු එංගලන්ත කණ්ඩායම ගැන කණ්ඩායමේ නායකයා කතා කළේ. මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු cricket ලංකාව වෙතින් ඔයාට සුබ දවසක්.